මීවිත පිරුණා මැදියම් ඔබ නැති පාළුව දැනුණා ඉවසුම් නෑ නැතු ළඟ සීතල මැවුණා කඳුල තාලෙට හැලුණා මාහද හැනුවා ඔබ දන්නේ නැතු ළඟ සීතල මැවුණා කඳුල තාලෙට හැලුණා මාහද හැනුවා ඔබ දන්නේ එහෙ පෙන්නන්න එපා මෙහෙ පෙන්නන්න එහෙ පෙන්නන්නේ මොකටද ඔයාට කියන්න බෑ කියලා දන්නවා Hi foodies! ඔන්න ෆුඩ්ස් චැලෙන්ජ් එකක් අරගෙන මේ ඇවිල්ලා තියෙන්නේ ගොඩක් කාලයකට පස්සේ ගෙස්ට් කෙනෙක් එක්ක කරන ෆුඩ් චැලෙන්ජ් එකක්. දැන් පහුගිය ටිකේම අපි දෙන්නගේ චැලෙන්ජ් තිබ්බා. ඒ වගේ එක සෙල්ලම් තිබ්බා. හැබැයි අපිට අර ගෙස්ට් කෙනෙක් එක්ක කරන්න බැරුණානේ චැලෙන්ජ් එකක්. ගිය මාසෙකද කරේ අන්තිමට අපි? අන්තිමට කරේ අපි දෙන්නද? නෑ. ගෙස්ට් කෙනෙක් එක්ක? නෑ ඊටත් කලින්නේ. මාස දෙකකට කලින් සචින්ලත් එක්ක. ටික දවසක් වෙනවා දැන්. ඔන්න ඒක නිසා ඒ අඩුව පුරවන්න තමයි මේ අද සුපිරි චැලෙන්ජ් එකක් අරගෙන ආවේ. මේ සැරේ අපි ඔයාලට චැලෙන්ජ් එකට එක්කන් ආවේ ගායකයෙක්ව. ඉතින් ඔයගලන් thumbnail එකකින් දැක්කා කවුද කියලා. අද අපිත් එක්ක එකතු වෙන්නේ දිනේෂ් තරංග. ඉතින් අද අපි ඇවිල්ලා ඉන්නේ මීගමුවට. දිනේෂ්ලා ගෙදරට ඇවිල්ලා තියෙන්නේ ෆුඩ් චැලෙන්ජ් එක කරන්න. ඉතින් මේ ඉන්නේ අපේ අමුත්තා. අපි ඇවිල්ලා තියෙන්නේ අමුත්තා බලන්න ගෙදරටම. කොහොමද ඉතින් මොකද වෙන්නේ මේ දවස්වල? හොඳයි හොඳින් ඉන්න. ඉතින් කොවිඩ් එකත් එක්ක පොඩ්ඩක් ඇතුළට වෙලා හිටියා. ඉතින් නමුත් ඉතින් යාළුවෝ ටික එනවා කියද්දි ඉතින් චැලෙන්ජ් එකට ඉතින් සතියක් මීට කලින් මෙහෙම චැලෙන්ජ් එකට කාලා නෑ ෆස්ට් ටයිම් මේ ෆස්ට් මගේ රස කරනේ කන්නේ නැත්තම් නැත්නම් හැමදාම ඉඳගෙන පැය ගාණක් තිස්සේ හිමීට හැමදාම කන්නේ. අද චැලෙන්ජ් එකක් තියෙන්නේ ෆස්ට් ටයිම් මගේ ලයිෆ් එකේ ෆුඩ් චැලෙන්ජ් එකකට රෙදෙන් කරන්නේ. ඔය දැන් ඒකට කොහොමද කාලා දින්නේ? මම ඇත්තටම කියනවා ඇයි මේ සතියක් තිස්සේ මම කෑවේ නෑ මොකද ඔයා මට කිව්වනේ මේ ෆුඩ් චැලෙන්ජ් එක කියලා. මම පොඩ්ඩක් මේ දවස් ටිකේ ඩයට් එකේ ඉඳලා ඇඟත් පොඩ්ඩක් හදාගෙන මේ සතියක් තිස්සේ නොකාම හිටියා. මොකද එතකොට හොඳට කන්න පුළුවන් ටක් ගාලා. ඔන්න එහෙනම් මේ ෆුල් බැටල් එකක් බලා ගන්න පුළුවන්. අද අපි දෙන්නගේ බැටල් එක කොයි විදිහටද වෙන්නේ කියලා. ඉතින් අද තියෙන්නේ පිට්සා චැලෙන්ජ් එකක්. ඉතින් අපි මේ පිට්සා ගත්තේ කොස්පි කියන ප්ලේස් එකෙන්. ඉතින් කොස්පි කියන නම ඇහුවාම ඔයගලන්ට මතක ඇති අපි මේගොල්ලන්ගේ කොට්ටාව බ්‍රාන්ච් එකේ වීඩියෝ එකක් කරා. ඉතින් ඒක බලපු නැති කෙනෙක් ඉන්නවා නම් අපි ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් ඒකත් බලන්න. ඉතින් මේගොල්ලන් අලුතෙන් බ්‍රාන්ච් එකක් ඕපන් කරලා තියෙනවා මීගමුවේ. මීගමුවේ ආපිකෝ එකේ කාර් පාක් එකේ තමයි මේ බ්‍රාන්ච් එක තියෙන්නේ. ඉතින් අපි අද මීගමුව එන හින්දා අපි හිතුවා මේ පිට්සා චැලෙන්ජ් එකට පිට්සා මේ ප්ලේස් එකෙන් ඕඩර් කරන්න. ඉතින් ඇත්තටම මේ ප්ලේස් එකේ පිට්සා varieties ගොඩාරියක් තියෙනවා. ලොකුම මෙනු එකක් තියෙනවා. ඒකෙන් පොඩි අයට හරියන විදිහට ඒත් එක්කම ලොකු අයට කටට සැරට ওই විදිහට පිට්සා ඔප්ෂන්ස් ඔයගලන්ට ගන්න පුළුවන්. ඒත් එක්කම ස්නැක්ස් වර්ග තියෙනවා, බෙවරේජස් තියෙනවා. ස්වීට් රේන්ජ් එකේ පිට්සාස් මේ ප්ලේස් එකෙන් ගන්න පුළුවන්. ස්පෙෂලි මේකේ ශ්‍රී ලංකන් ට්විස්ට් එකක් එක්ක ඒ කියන්නේ ලංකාවේ කමට තියෙන පිට්සා විශේෂයෙන්ම මේ ප්ලේස් එකෙන් ගන්න පුළුවන්. ඒත් එක්කම ක්‍රස්ට් එක සිලෙක්ට් කරන්න ඔප්ෂන්ස් 4ක් තියෙනවා. බ්‍රෙඩ් ක්‍රස්ට්, තින් ක්‍රස්ට්, රෙඩ් රයිස් සහ ජැක් ෆෘට් විදිහට. ඉතින් ඒත් එක්කම මේ හරි තින් ක්‍රස්ට් එක ගත්තහම උඩින් සෝස් දාලා ඊට පස්සේ එක්ස්ට්‍රා චීස් දාලා තමයි අපි ගන්න ෆ්ලේවර් එක මේගොල්ලන් ඇඩ් කරන්නේ. ඒත් එක්කම අපි බලන් ඉද්දිම තමයි oven එකට දාලා බේක් කරලා උණුවෙම අපිට සර්ව් කරන්නේ. ඉතින් අද අපේ ෆුඩ් චැලෙන්ජ් එකට අපි තෝරගත්තේ ස්පයිසි රේන්ජ් එකේ පීට්සා දෙකක්. එකක් තමයි හෝහෝ චිකන් පීට්සා එක. මේක අපි ගත්තේ බ්‍රෙඩ් ක්‍රස්ට් එකෙන්. ඒත් එක්කම ඒකට සෝස් දාලා එක්ස්ට්‍රා චීස් දාලා ඊට පස්සේ නයි මිරිස් ඇඩ් කරලා තියෙනවා ස්පයිසි රේන්ජ් එකේ හින්දා. තව ගත්ත හෝහෝ ප්‍රෝන්ස් එක. ඒකෙත් අර විදිහටම බ්‍රෙඩ් ක්‍රස්ට් පීට්සා එකට උඩින් සෝස් දාලා ප්‍රෝන්ස් ඇඩ් කරලා එක්ස්ට්‍රා චීස් දාලා නයි මිරිස් දාලා තමයි තියෙන්නේ. ඊට පස්සේ ඒ දෙකට අමතරව අපිට තියෙනවා එක්ස්ට්‍රාස් විදිහට garlic bread portions දෙකක්. මේක පොඩි පාංගිඩියක් විදිහටම තියෙනවා ස්ලයිසස් කපලා. ඔන්න ඔය දෙක ගානේ අරන් තමයි අද ෆුඩ් චැලෙන්ජ් එක වෙන්නේ. පීසා තියෙනවා, garlic bread තියෙනවා, හිරවුනෝතින් බොන්න ඩ්‍රින්ක් දෙකක් තියෙනවා. චැලෙන්ජ් කරන දෙන්න වෙනවා මගේ දෙපැත්තේ. yes. රෙඩිද දෙන්න? රෙඩි. දැන් ඔයා මීට කලින් අපේ චැලෙන්ජ් දැකලා ඇතිනේ. ඔව්. අපි සාමාන්‍යයෙන් කන විදිය තමයි චැලෙන්ජ් එක. අනිවාර්යෙන්ම. එතකොට අපි දෙන්නේ මහා අමුතු ක්‍රමයක්. ජීවිතේට මිනිස්සෙක් හිතන්නේ නැති මහා පිස්සු ක්‍රමයකට තමයි අපි කන්න දෙන්නේ. හරිද? දැන් ඒක නිසා ඔයාටත් අද අපි දෙන්නේ එහෙම ක්‍රමයක්.
ඔයාට විතරක් නෙවෙයි ඔයාට. දෙන්නටම දෙන්නේ මහා ආලු. මෙයා ඉතින් කරන්නේ බැරි දෙයක් දෙන එක තමයි. පීසා කන්න පාවිච්චි කරන්නේ නැති දෙයක් තමයි අපි දෙන්න හදන්නේ ඔයාට. හරි. දැන් ඔයා රෙඩිද එහෙම දෙයකට? මම රෙඩි. ඕන දෙයක් දුන්නොත් කනවා. ඕන එකකින් කනවා. චැලෙන්ජ් එක ඕන විදියට මම බාර ගන්න ලෑස්තියි. සුලංගිල්ල නියපොත්තෙන් කන්න තියෙන්නේ. හරි කමු. මෙහෙම නියපොත්තෙන් හූරගෙන කමු. කනවාද ඒක? යස්. එච්චර මාරු කරන්නේ නැහැ. එච්චර මාරු කරන්නේ නැහැ. ඔයාට දෙන්නේ මෙන්න මෙහෙ වගේ ටූල්ස් දෙකක් දෙන්නට. මැජික් ටූල්ස් එක මොකක්ද කියලා බලමු. බලන්න දිගෑරලා මොකද්ද කියලා. ඕයි. දිගෑර ගන්න එකම චැලෙන්ජ් එකක් මං හිතන්නේ. ඒකනේ. ස්පූන්ස් එකක් තියෙනවා. තේ හැඳි දෙකක්. සයිසස් දෙකක්. අපි දෙනවා එක කණ්ඩායමකට තේ හැඳි දෙක බැගින් ලොකු හැන්දක් තියෙනවා පොඩි හැන්දක් තියෙනවා. තමන් කැමති හැන්දක් තමන්ගේ කැමති අතකට අරගෙන කන්න පුළුවන්. තේ හැඳි දෙක විතරයි පාවිච්චි කරන්න පුළුවන්. අතින් අල්ලන්න බෑ. එක පීස කෑල්ලක්වත් එක ගාලික් බ්‍රෙඩ් කෑල්ලක්වත් කොකා කෝලා එකක් බොන්න ඕන තේ හැන්දෙට ඔහම දාගෙන ওই විදිහට. එහෙමද? සීරියස්ලි? ඒ චැලෙන්ජ් එකට වැඩි වගේ. ඒක බොරුවක්. ඒක මගේ බොරුවක්. ප්‍රෝඩාවක්. ඔයාලට තියෙන තේ හැන්දෙන් හැමින් කන්න විතරයි. විනාඩි 10ක් හම්බෙනවා. හරි. විනාඩි 10 ඇතුළත වැඩිම ප්‍රමාණයක් කාලා තියෙන කෙනා දිනුම් එයාට පුළුවන් අපි දෙන තෑග්ග අරගෙන ගෙදර යන්න. ඔයා දිනුවොත් ඔයාට තෑග්ග ගෙදර යත් එක බෙදා හදාගෙන ඒක පාවිච්චි කරන්න පුළුවන්. අපි දිනුවොත් ඒක අපි දෙන්නට ගෙදර අරන් යන්න පුළුවන්. ඒත් කනබොන දෙයක්මයි නේ. රයිට් එහෙනම් සුබ පතනවා දෙන්නටම. හරි. හරිද? එහෙනම් තේ හැන්දේ ජයවා. අපි විනාඩි 10ක ඇතුළත කමු පීසා. යස්. හැන්ඩි ටික කඩා ගන්න එපා කන්න. හරිද? හරි බඩගිනි. හරි බඩගිනි අපිට කන්න දෙන්න දැන්. ඕකේ එහෙනම් අපි ස්ටොප් වොච් එක තියමු. හරි. 1 2 3 start. ඕ කෙඩින්නේ ඔලු. Come on. Hemi kan. Sarai. Hondar cheese තියෙන අතර. Right. Right. Ini Bangun. Mambo. Sarai. Ada කඩා ගන්න වෙර සීන් එකක් තියෙනවා. ෂූ. මම හිතන්නේ මට හම්බෙලා තියෙන හැමද මේ කැපෙන්නේ නැති හැමද. එක තැන. නෑ ගන්න. කොහෙද? ඔය දෙකක් ඉවරයි. ඔය වෙනදට හැන්දෙන්ද පිට්සා කන්නේ නැත්ත කියන්නේ. ඔච්චර ලස්සනට ගන්නේ. මම ගෙදරත් කියන මම කඩලට හරි ලස්සනට යූස් කරනවා කියලා මම දන්නේ නැහැ ඒත් එහෙම වෙනවා කියලා. ඒ අර දැන් පුරුද්දට වගේ රොඩට කරලා කරනවා. හක් ගාලා කරනවා ලස්සනටත් කරනවා. මේ මේක අච්චාරුවත් තනි කර. චැලෙන්ජ් එකනේ. ඔව්. කත ලස්සන බලන්න. කන විදිහට හරිම කතා එකකින්ද ගණන් ගන්න බෑ සමා වෙන්න. කොච්චි අම්මා කොච්චි දුරන්ද? ඕකේ. පොඩියක් ගත්තා. අතරම බඩක් පිරුණා. අතරම මගේ ඩයට් එක කුඩු. අතර මේකට මේ තව සැර සෝස් එකකුත් තිබිලා අරන් ආවා. ඒක දැම්මේ නැහැ. ඒක දැම්ම නම් කන්න වෙන්නේ නැහැ. දැන්වත් දාන්න. අද දවසේ අංග හදන සීනේ බොඳ වෙලාම යනවා. ඉවරයි. දවස් 3කට හරියන කැලරිස් දෝහෙද? ඔව්. දවස් 3ක් ආයෙ නොකාම ඉඳලා. කතායි කාලේ. සින්දු කියන්න හොම. කොහේ දෙමර හිර වෙලා ඉන්නේ.
ගොඩක් අමාරු නෑ පොඩ්ඩක් කඩා ගන්න විතරයි අමාරු. කන එක තමයි අමාරු. දැන් බඩ පිරලා තියෙන්නේ. අම්මෝ බෑපා. time ලෝකේ දින අවසන් කෑම. අම්මෝ dead. හිතන්න මේක ෆිල්ම් එකක් බල බල රහට කන්න තියෙනවනේ. අත්දරම. අය මෙච්චර කාලෙකින් කන්නේ. මම බලාදයි ඈ. නෑ නෑ එහෙම කොහෙද ගාලික් බ්‍රෙඩ් එකකුත් තියෙන්නේ. ඒක කන්න බෑ මට. මේක කියලා මම මරනවා. පිට්සා එකට විතරක් තරගෙ දීමුද? හා මම කාලේ ඉවරයි. මම ඒක කිතුලේ. පරාජය බාර ගන්න හින්දනවා. ඇත්තටම බඩ පිරලා තියෙන්නේ. මං හිතුවේ මට ලාර්ජ් එකකුත් කන්න පුළුවන් වෙයි කියලා. හැබැයි මම හිතන්නේ මේ ෆිලින් එක ගාලික් බ්‍රෙඩ් එකවත් අපි ඉවරටම ඉවරයි. හොඳටම බඩ පිරුණා. මම කෑල්ලක් ඉතුරුයි සම්පූර්ණයෙන්ම. මෙයා කාලේ ඉවරයි. අනේ මගේ මේක ඉතුරුයි. එහෙනම් කාලේ මම ජයග්‍රහණය කරා. යේ! කමන්නේ මොනා කරන්නද? අනියන් කෑල්ලක් දෙන්න. නෑ ඇත්තටම හිතුවට වඩා බඩ පිරුණා. අත්තරම මීඩියම් කියන්නේ රෙගියුලර් සයිස් එකේ පිට්සා එකක් ගත්තේ. මම හිතන වෙලාව කියන්න 7 අපි විනාඩි 7ක් නැවැත්තුවා. පිට්සා එකට විතරක් තරඟ දීලා මොකද පිට්සා එකෙන්ම බඩ පිරුණා. ගාලික් බ්‍රෙඩ් එකවත් ඉවරයි. නමේ විදිහටම හෝ ගගනවා ඉන්නේ. නයි මිරිස් දාලා නහයත් බුරුලලා තියෙන්නේ. බඩත් පිරලා තියෙන්නේ. අතරම හොඳයි. රසයි. තරගෙත් සුබිරි. මෙයා කෑව හොඳටම. මමත් කෑවා ඉතින් හොඳටම. මෙයා හොඳටම කරා. මම හොඳටම ටිකක් කරා. අම්මෝ ඔන්න ඔය විදිහට තමයි අද චැලෙන්ජ් එක. දානවා. සෝස් එක ආවනම් මම ඒකයි සෝස් එක කිව්වේ. බැරි වෙයි කියලා. ඒක තනිකර කොච්චි. සීනි දෙන්න සීනි අහුරා. එපා. සීනි අහුරා. එපා එච්චරම උලක් නෑ. ඒ කියන්නේ මෙයා මං හිතන්නේ අර වැටිච්ච තිම් එක නිකන් කෑවනේ. වැටලා තිබ්බේ නිකන් ගෑවනේ. අයියන් මම දෙකක් දැන් මේ කකා හිද්දි මේ කෑල්ල ලොකුවට තිබ්බා. ඒ කෑල්ලත් එක අයින් කරා තව කෑල්ලක් අයින් කරා. මෙයා කිව්වා නේ කන්න ඕනේ කියලා. මම ලොකු කෑල්ලක් කරලා අර කෑල්ල කෑවා. නිකන් කෑවේ. ඔන්න ඉතින් කාලෙකින් ෆුඩ් චැලෙන්ජ් එකක් වින් කරා මාර සතුටක් තියෙන්නේ. ෆුඩ් චැලෙන්ජ් එකක් වින් කරාම මොකද වෙනදට හොර කරලා නිරා ගන්න බැරි වෙනවා මේ බුචි එහෙම ඉද්දි. කොහොම හරි ඉතින් අද විනර්ට අපි දෙන්න හිතුවේ පිට්සාමයි. අපි ඉතින් කොස්පි එකෙන්ම ලාර්ජ් පිට්ස් එකක් ගත්තා. ආරච්චිස් ෆේවරිට්. මේකේ චිකන් ප්‍රෝන්ස් දෙකම දාලා චීස් එක්ස්ට්‍රා චීස් දාලා ඊට පස්සේ සෝස් දාලා එහෙම තමයි මේක හදලා තියෙන්නේ. ඒත් එක්කම දැන් සැරනේ කෑවේ. ඒ හින්දා ගත්තා චොක්ලට් පයිනැපල් පිට්සා එකක්. ඒකේ රෙගියුලර් එක. ඒකේ චොක්ලට් දාලා ඊට පස්සේ පයිනැපල් අන්නාසි දාලා චීස් දාලා තමයි තියෙන්නේ ස්වීට් රේන්ජ් එකෙන්. හැබැයි ඉතින් ඔන්න මම දිනුවත් අපේ මේ චැලෙන්ජ් එකට අපි ඉන්වයිට් කරලා ඒකට ආපු දිනේෂ්ට අපි දෙනවා මේ gift එක. thank you so much. පරිදිලා මට gift එකක් දීලා යන්නේ මෙයාද? family එකත් එක්ක බෙදාගෙන ගන්න. පරිදිලා මට gift එකක් දුන්නා දැන් practice කරන්න. දැන් ඊළඟ next එකේදී මේ challenge එකේදී මට දිනන්න මෙයා practice කරන්න මේක දීලා යන්නේ දැන්. ඔව්. ඒ කියන්නේ දැන් දුක් විඳිනවා කෑවේ. ඔව්. දැන් ඔයාලට සතුටෙන් කන්න. කට්ටියත් එක්ක නිදහසේ සතුටෙන් හිමින්සරේ කන්න ඕනේ. thank you so much. thanks a lot. ඒත් එක්කම ගොඩක් thanks අපේ challenge එකට ආවට අපිත් එක්ක එකතු වුණාට වගේ මේ busy schedules එක අපිට challenge එකට ආවට නෙමෙයි challenge එක කරන්න අපිට ගෙදරට එන්න දුන්නා. අනේ ඔයගොල්ලෝ දෙන්නට thank you so much. thank you කියනවා. ඔය දෙන්නට මොකද හේතුව first time මගේ life එකේ මම මෙහෙම challenge එකක් කරපු. ඉතින් ගොඩක් සතුටුයි. මම හිතනවා මේ challenge එක ඔයාලට දිගටම කරන් යන්න හදවතින්ම සුබ පතනවා. මොකද ලස්සන වැඩක්. මොකද හැමෝම කරන වැඩක් නෙමෙයි මේක. මම ලංකාවේ මම හිතන්නේ මම ආටිස්ට් කෙනෙක් විදියට මම ගොඩක් සතුටු වෙනවා. මොකද හේතුව මේ වගේ challenge එකක් මම කොහෙවත් දැකලා නැහැ තාම. ඉතින් ඔයගොල්ලෝ දෙන්නට හදවතින්ම wish කරනවා දිගටම මේ වැඩේ සුපිරියටම කරන් යන්න කියලා. thank you so much. ඒත් එක්කම තව පීට්සා එකක් තියෙනවා Greek Mediterranean chicken pizza. මේකේ spicy level එක ගොඩක් අඩුයි. ගොඩක් පොඩි අය තමයි කිව්වා මේකට ආස. chicken extra cheese දාලා sauce add කරලා තමයි මේ pizza එක හදන්නේ.
ඉතින් මේ ස්පෙෂල් පීස් එක අපි දෙන්න හදන්නේ පොඩි ළමයෙක්ට. විශේෂ පොඩි ළමයෙක්ට තමයි කතා කරලා මේක දෙන්න හදන්නේ. ඇත්තටම මේ වැඩේ සම්බන්ධීකාරක නිලධාරීතුමාට දිනේෂ්ව සම්බන්ධ කරලා මේ වැඩේ ඕගනයිස් කරගන්න අපිට පට්ට හෙල්ප් එකක් දුන්න ප්‍රබෝධ මල්ලිට තමයි මේ පීස් එක දෙන්න හදන්නේ. එයා කරපු සේවය අගය කිරීමක් ලෙස. එන්න ප්‍රබෝධ මල්ලි පොඩි ළමයා මේ බාන්න මේ අහිංසක වුණ බාන්න පොඩි ළමයාගේ පොඩි නෑලු. කුචි ඔයා පොඩි ළමෙක් වගේ. උසෙන් බැලුවොත් මම පොඩි ළමයා සිරාවටම. උසෙන් බැලුවොත් දක්ෂයෙක් වැඩෙක් සුපිරි වැඩෙක් YouTube Facebook වල ඇත්තටම සුපිරි වැඩෙක්. අපි හැම මොකක් හරි වෙච්ච එකම ටක් ගාලා තව ටික දවසකින් Facebook එක මෙයා ගන්නවා කියලා තමයි කියන්නේ සල්ලි වලට YouTube එකයි. YouTube එක අයිතිකාරය වෙනවා තව ටික දවසකින්. කොට ඔය ෆේස් කට් එකක් තියනවනේ අර අයිති කෙනාගේ වගේ සකබක්ගේද? මම නම කියන්නේ කියන එකට ඒකේ නෝ Nokia හිටියේ. පොඩි එහෙම පෙනුමකුත් තියෙනවා තමයි. නෑ හැබැයි මට ඇත්තටම කියනවා ලොකු සපෝට් එකක් දුන්නා. මගේ Facebook එකෙත් පොඩි ප්‍රශ්නයක් කළා ප්‍රබෝධ මල්ලි තමයි මාව ගොඩ දාලා දුන්නේ. ඉතින් ගොඩක් ආදරේ. අපිත් හැම එකකදීම ප්‍රබෝධ මල්ලිට තමයි. ඔව් ඇත්තටම අපෙත් තියෙන يعني YouTube සම්බන්ධව ගොඩාක් ටෙක්නිකල් ප්‍රශ්නවලදී අපිට දව්වට ඉන්න මල්ලි කෙනෙක් තමයි මේ. මොකක් හරි ප්‍රශ්නයක් වෙච්ච ගමන් ටක් ගාලා ප්‍රබෝධ මල්ලිට තමයි කෝල් එක ගහන්නේ මල්ලි මෙහෙම සීන් එකක් තියෙනවා මොකද කරන්නේ කියලා. කිව්ව ගමන් අනිත් පැත්තට උත්තර එනවා. ඔය වෙලෙත් ඔන්ලයින් උත් ඉන්නවා. මෙහෙමයි ඒක වටිනා. මොකද හේතුව දොස්තර කෙනෙක් වුණාම දොස්තර බෙහෙත් දෙන්න හැමතිස්සම ඉන්න බෑ. දිවා රාත්‍රී සේවාව. අනිවාර්යෙන්ම. සතිය පුරා කෙලින්ම 24 මොකද්ද කියන්නේ දවස් 7ම කෙලින්ම පැය 24ම. ඒ සේවය වෙනුවෙන් මේ පොඩි දෙයක් ඕක කාලා තව හොඳට වැඩ කරන්න. තව ලොකු වෙන්න හොඳට. Thank you. එහෙනම් thank you මල්ලි. Thank you. ඔන්න එහෙනම් මේ විදිහට තවත් සුපිරි ෆුඩ් චැලෙන්ජ් එකක් නිමාව දකිනවා. ඉස්සරහටත් මේ වගේ තව සුපිරි ෆුඩ් චැලෙන්ජ් අපි ඔයාලට අරගෙන එන්න. ඉතින් මේ චැලෙන්ජ් එක ගැන මොකද හිතුනේ කියලා අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඒත් එක්කම තාම එකව subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එකක් click කරන්න. එතකොට මේ වගේ තව videos දිගටම ඔයාලට බලන්න පුළුවන්. එහෙනම් ඉතින් ගොඩක් ස්තුතියි දිනේෂ් අද දවසේ අපිත් එක්ක සම්බන්ධ වෙලා කෑවට. thank you ඔය දෙන්නටත් අද ඇවිල්ලා මට කන්න දුන්නට. ඒත් එක්කම මේ වෙලාවේ කැමරාව පිටුපස ඉන්නවා ප්‍රබෝධ මල්ලි. ගොඩක් ස්තුතියි ඔයාලට මේ වැඩේ සම්බන්ධීකරණය කරාට. ඒත් එක්කම මේ බලන ඩිවයිස් එක ඉස්සරහා ඉන්න බලන ඔයාලටත් ගොඩක් ස්තුතියි අද වීඩියෝ එක බැලුවට. එහෙනම් ඉතින් ඉක්මනටම තව අලුත් වීඩියෝ එකකින් අපි ඔයාලව හම්බෙන්න එන්න. හැමෝම පරිස්සමෙන් ඉන්න. අපි ආදරය ගේමු. තව පිට්සා එකක් තියෙනවා ග්‍රීක් මෙඩිටේෂන් මොකද කිව්වේ? මෙඩිටරේනියන්. ඒ ඔයා කියන්න කොච්චර වටක පුළුවන් නේ. ඔයා කියන්නේ ඔයා කිව්වම තමයි ලස්සන. වැරදුනත් ඔයා කිව්වම ලස්සනයි. මෙඩිටරේනියන් නේ. පාරවයි චෝදනා මානවයි රැඳිවා රවටන්න දෝපෙන් කළේ මානුඹට පෙම් කළේ නෑනුඹට තේරුනේ වෙන් වී ගියත් ඔයා තාමත් මගේ ජීවිතේ දෙරෙනා Maru.